ආයිබෝවන් කියලා පිළිගන්නවා Dyricx Guide YouTube channel එකෙන් අරගෙන එන තවත් එක වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ Faucetpay කියන online wallet එක අපි කොහොමද හරිම විදියට හදාගන්නේ කියන දේ ගැන. ඉතින් වැඩි කතාවකට යන්නේ නැතුව අපි ඉක්මනටම යමු අපේ වීඩියෝ එකට ගිහිල්ලා බලමු අපි කොහොමද මේ Faucetpay කියන wallet එක හරිම විදියට create කරගන්නේ කියලා. හරි ඉතින් මේ දේ කරගන්න මම මුලින්ම Google search engine එක මේ විදිහට open කරගන්නවා. open කරගෙන මම මෙතන search කරගන්නවා Faucetpay registration කියලා. ඉතින් මේකේ spellings එන්නේ FAUCETPAY කියලා. ඒ වගේම මෙතනට registration කියන එකත් අපි මේ විදිහට type කරගන්න ඕනේ. හරි ඉතින් මෙන්න මේ විදිහට Faucetpay registration කියලා අපි search කරගත්තාම Google එකේ අපිට උඩින්ම බලා ගන්න පුළුවන් Faucetpay official website එකේ sign up link එක. ඉතින් මෙන්න මෙතන තියෙන මෙන්න මේ sign up කියන link එක click කරලා අපි මේක ඇතුළට යන්න ඕනේ. ඉතින් මම අද කියලා දෙන්න ඔයාලට web browser එකකින් අපි කොහොමද Faucetpay account එකක් හදාගන්නේ කියන දේ ගැන. ඉතින් මේක ඔයාලට ඔයාගේ mobile phone එකේ කිසිම වෙනසක් නැතුව කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මෙතනින් account එක create කරලා ඔයාගේ mobile phone එකට මේකේ application එක download කරලා application එක හරහාත් ඉදිරි වැඩ කටයුතු ටික ඔයාලට කරගෙන යන්න පුළුවන්. හරි ඉතින් මෙතන sign up process එකේදී අපි මුලින්ම යාලා අහන username එකක්. ඉතින් මෙතනදී ඔයාලට unique username එකක් මෙතනට දාගන්න පුළුවන්. ඉතින් මම මෙතන මෙන්න මේ විදිහට Dyricx guide කියලා මෙන්න මේ විදිහට type කරගන්නවා මගේ username එක. ඉතින් ඔයාලටත් unique username එකක් මෙතනට type කරගන්න පුළුවන්. ඊළඟට මෙයාලා අපේ email address එක අහනවා. ඉතින් මම මෙතනට මගේ email address එකක් මෙන්න මේ විදිහට type කරගන්නවා. හරි ඉතින් එතන පහලින් අපිට පුළුවන් අපේ email address එක repeat කරන්න. ඉතින් අපි කලින් ඇතුළත් කරගත්ත email address එකම අපි ආයෙත් පාරක් මෙතනට ඇතුළත් කරගන්න ඕනේ. මොකද අපේ email address එක අපි එකපාරක් type කරගත්ත එක හරියටම හරිද කියලා බලා ගන්න තවත් වතාවක් මෙතනට අපි අපේ ඒ email address එකම type කරගන්න ඕනේ. ඊළඟට අපිට තියෙන මේකට password එකක් දෙන්න. ඉතින් මෙතනදී අපි strong password එකක් දෙන්න ඕනේ. මොකද අපි මේක මුදල් එක්ක ගනුදෙනු කරන platform එකක් නිසා. ඉතින් මම මෙන්න මේ විදිහට මෙතනට password එකකුත් type කරගන්නවා. ඉතින් ඔයාලට මතක හිටින strong password එකක් මෙතනට type කරගන්න. ඒ වගේම මෙතන password repeat කියන තැනට අපි කලින් ඇතුළත් කරගත්ත password එක ආපහු වතාවක් මේ විදිහට ඇතුළත් කරගන්න අවශ්‍යයි. හරි. ඊළඟට අපිට මෙයාලගේ terms and conditions වලට ඒ වගේම යාලගේ privacy policies වලට එකඟ වෙනවා කියන මෙතන පහළ තියෙන tick එකක් දාගන්න අවශ්‍ය වෙනවා. ඊළඟට මෙතන මේ click to verify කියන බටන් එක මේ විදිහට ක්ලික් කරගන්න ඕනේ. එතකොට අපිට මේ වගේ loading screen එකකින් පස්සේ අපිට puzzle එකක් complete කරන්න එනවා. ඉතින් මේ puzzle එක complete වෙන විදියට මෙන්න මේ arrow එක අපිට drag කරගෙන ගිහලා හරිම තැනින් තියන්න තමයි තියෙන්නේ. ඉතින් මේක මේ විදියට තිබ්බම අපේ verification එක මෙතන success කියලා බලා ගන්න පුළුවන්. ඊළඟට අපිට තියෙන්නේ මෙතන පහළ create account කියන බටන් එක මෙන්න මේ විදියට ක්ලික් කරගන්න. හරි ඉතින් මේ බටන් එක select කරගත්තට පස්සේ අපිට අපේ Faucetpay account එකට එහෙම නැත්නම් අපේ wallet එකට අපේ wallet එකේ main interface එකට එන්න හැකියාව ලැබෙනවා. හැබැයි තාමත් අපේ account එක හරි විදියට verify වෙලා නැහැ. මේකේ හරි විදියට verify වෙච්ච account එකක් හදාගන්න අවශ්‍යයි නම් අපි කරන්න ඕනේ දේ තමයි අපි මෙතනදී ඇතුළත් කරගත්ත email address එකට යන්න ඕනේ. ඒ email එකට Faucetpay එකෙන් අපිට email එකක් එවලා තිනවා. අන්න ඒ email එක ඔස්සේ අපි මේ account එක verify කරගන්න අවශ්‍ය වෙනවා. ඉතින් එහෙනම් අපි යමු අපේ email address එකට ගිහිල්ලා බලමු මෙයාලගෙන් email එකක් ඇවිල්ලා තියෙනවද කියලා. හරි ඉතින් මම මගේ email address එකට මෙන්න මේ විදිහට log වුණා. ඉතින් අපිට බලා ගන්න පුළුවන් අලුතෙන් email එකක් ඇවිල්ලා තියෙනවා Faucetpay වලින් confirm your email address කියලා. ඉතින් මෙන්න මේ email එක මම මේ විදිහට open කරගන්නවා. open කරගත්තට පස්සේ අපිට මෙතන බලා ගන්න පුළුවන් activation link කියලා එකක් මෙතන තියෙනවා. ඉතින් මෙන්න මේ activation link එක අපි මේ විදිහට click කරගත්තම අපිව මේ විදිහට Faucetpay account එකට ආයිත් පාරක් මේ විදිහට redirect වෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම අපේ account එක දැන් successfully activate වෙලා තියෙන්නේ. ඉතින් අපි දැන් කරන්න ඕනේ දේ තමයි අපේ account එකට sign in වෙන එක. ඉතින් අපි account එකක් create කරලා තියෙන්නේ දැන් මේ
Faucetpay කියන wallet එකේ. ඉතින් අපිට තියෙන මෙන්න මේ sign in කියන බටන් එක මෙතන දකුණු පැත්තේ උඩ තියෙන මෙන්න මේක ක්ලික් කරලා අපේ email address එක ඒ වගේම අපේ password එක මෙතනට type කරගන්න එක. ඉතින් මම ආයිත් පාරක් මගේ email address එක මෙන්න මේ විදිහට මෙතනට type කරගන්නවා. හරි ඉතින් මම මගේ password එකත් මෙන්න මේ විදිහට මෙතන පහළ password කියන section එකේ type කරගෙන ආයිත් පාරක් අපි කලින් කරපු විදිහටම click to verify කියන මෙන්න මේ box එක උඩ click එකක් දාගන්න ඕනේ. එතකොට අපිට තවත් පාරක් බලා ගන්න පුළුවන් මේ වගේ puzzle එකක් තියෙනවා. ඉතින් මේ arrow එක මේ විදිහට drag කරගෙන ගිහිල්ලා මේ puzzle එකත් මෙන්න මේ විදිහට fill කරගන්න අවශ්‍යයි. ඊට පස්සේ අපිට තියෙන මෙතන පහළ තියෙන login button එක select කරගන්න. හරි ඉතින් අපි මුල්ම වතාවට අපේ account එකට sign in වෙන්න හදනකොට මෙයාලා two factor authentication challenge කියලා මෙන්න මේ වගේ dialog box එකක් අපිට එවනවා. We have sent a 6-digit code to your registered email address. Please check your inbox and enter the code below කියලා. ඉතින් අපේ email address එකට මෙයාලා code එකක් එවලා තිනවා digit 6ක ඉලක්කම් 6ක code එකක් තමයි මෙයාලා මේ විදිහට email එකට එවන්නේ. ඒ ඊමේල් එක ඕපන් කරලා මෙන්න මේ කෝඩ් එක ඔයා මෙතනට ටයිප් කරගෙන පහළ තියෙන verify බටන් එක සිලෙක්ට් කරගන්න ඕනේ. ඉතින් මම මේ වෙලාවේ මට ආපු කෝඩ් එක මෙන්න මේ විදිහට මෙතනින් ටයිප් කරගන්නවා. හරි ඉතින් මම මෙන්න මේ විදිහට මේ කෝඩ් එක ටයිප් කරගෙන පහළ තියෙන verify කියන බටන් එක මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. හරි. හරි ඉතින් මේ process ටික ඔක්කොම ඉවර වුණාට පස්සේ අපිට පුළුවන් අපේ Faucetpay account එක successfully create කරලා ඉවර කරගන්න. ඉතින් දැන් අපිට one reward point එකක් මෙයාලා දීලා තියෙනවා කියලා තියෙනවා. ඉතින් මෙතනට අපි I like it කියන එක මෙන්න මේ විදිහට select කරගමු. හරි. දැන් අපි මේ Faucetpay කියන wallet එක create කරන දේ සම්පූර්ණයෙන්ම කරලා ඉවරයි. ඉතින් මගේ වීඩියෝ එකේ අදහස තමයි මේ account එක කොහොමද create කරන්න කියන දේ ඔයාලට කියලා දෙන එක. හැබැයි මම ඊට අමතර පොඩි දෙයක් විදිහට ඔයාලට කියලා දෙනම් මේකේ කොහොමද අපි මේකට ඩිපොසිට් කරගන්න විත්ඩ්‍රෝ කරගන්න වගේ දෙයක් කරගන්නේ කොහොමද කියන දේ කියලා දෙන්න. මම ලොකුවට මේක ගැන කතා කරන්න හදන්නේ නැහැ. මොකද මගේ අද වීඩියෝ එකේ පරමාර්ථය උනේ මේ Faucetpay කියන wallet එකක් අපි කොහොමද create කරගන්නේ කියන දේ ඔයාලට කියලා දෙන්න. ඉතින් මම සරලවම මේ දේ කියලා දෙන්නම් ඔයාලට. ඔයාලට තියෙන මෙතන ඔයාලගේ profile icon එක මේ විදිහට click කරගන්න. මේක click කරගත්තාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන deposit withdrawal කියලා section එකක් තියෙනවා. ඉතින් මම මේක මේ විදිහට select කරගන්නවා. හරි. මේක සිලෙක්ට් කරගත්තට පස්සේ අපිට මෙතනින් සිලෙක්ට් කරගන්න පුළුවන් අපිට මොන coin එකෙන්ද ඩිපොසිට් කරගන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාගාව දැනටම coins තියෙනවා නම් මොන coin එකද withdraw කරන්න අවශ්‍ය වෙන්නේ කියලා. ඉතින් දැනට අපි ගාව coins මොකුත්ම නැති නිසා මම මෙතන bitcoin කියන එකේ deposit කියන බටන් එක මේ විදිහට සිලෙක්ට් කරලා ඔයාලට පෙන්නන්නම්. හරි. මේ විදිහට අපි bitcoin එක deposit කරන්න ගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මෙතනින් අපිට QR code එකක් generate කරලා දෙනවා. ඉතින් මෙතන මේ QR code එක එනවා. ඒ වගේම deposit address එකකුත් මෙතනින් appear වෙනවා. අපිට තව ටිකකින් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් මෙන්න මේ දෙක පාවිච්චි කරලා අපිට අපේ Faucetpay කියන මේ wallet එකට bitcoins deposit කරගන්න හැකියාව තියෙනවා. හරි ඉතින් මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් මේකේ QR code එකයි ඒ වගේම අපේ deposit address එකයි. ඉතින් ඔයාලට මේ e-money ගැන එහෙම නැත්නම් මේ e-wallets ගැන cryptocurrency ගැන දැනුමක් තියෙනවා නම් මොකද්ද මේ deposit address එක ඒ වගේම මොකද්ද මේ QR code එක කියන එක ගැන හොඳ අවබෝධයක් ඇති. ඒ වගේම මෙතනින් උනත් ඔයාලට වගේ coin වර්ගය වෙනස් කරගන්න හැකියාව තියෙනවා ඔයාලා deposit කරන coin වර්ගය. හරි. ඉතින් මේ විදියම තමයි ඔයාගාව coins තියෙනවා නම් මේක withdraw කරගන්න එකත් ඉතින් මෙතන withdraw කියන බටන් එක මේ විදිහට select කරගත්තට පස්සේ ඔයා withdraw කරන්න බලාපොරොත්තු වෙන wallet එකේ wallet address එක මෙතනට දාගන්න. ඒ වගේම amount එක මෙතනින් දාගෙන ඔයාලට ඔයාගේ withdrawal එක place කරගන්න තමයි තියෙන්නේ. ඉතින් ඔන්න ඔය විදියට තමයි අපි මේ wallet එකේ සරලව deposits and withdrawals කරගන්න. ඉතින් මගේ වීඩියෝ එක අද කොහොමද අපි Faucetpay wallet එකක් හදාගන්නේ කියන දේ ගැන. හරි ඉතින් අද අපි වීඩියෝ එකෙන් බොහොම සරලව කතා කරා අපි කොහොමද Faucetpay wallet එකක් හදාගන්නේ කියලා. ඉතින් අපේ Dyricx Guide YouTube channel එකේ ඔයා e-wallets කියන playlist එක බැලුවොත් ඔයාලට මේ වගේ e-wallets ගණනාවක් බලා ගන්න පුළුවන් අපි
කොහොමද මේ accounts create කරන්න කියලා ඔයාලට කියලා දීලා තියෙනවා. ඉතින් මම හිතන්නේ නැහැ දැනට ලංකාවේ එකම YouTube channel එකකවත් මෙච්චර e-wallet සංඛ්‍යාවක් කොහොමද අපි accounts create කරන්න කියලා ඔයාලට කියලා දීලා ඇති කියලා. ඉතින් එහෙනම් මේ වගේම වීඩියෝස් ඉස්සරහටත් අපි Dyricx Guide YouTube channel එකෙන් අරගෙන යනවා. මේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම ඉස්සරහටත් මේ වගේ වීඩියෝස් බලන්න කැමති කෙනෙක් නම් අපේ channel එක subscribe කරලා තියාගන්න. ඉතින් subscribe button එකට එහා පැත්තේ තියෙන bell icon එකත් all කරලා තියාගත්තොත් අපි මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් මේකේ notification එක ඔයා ගාවටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. ඉතින් එහෙනම් අපි කලිනුත් කිව්ව විදියටම මේ වගේම වීඩියෝ එකකින් ආයිත් හම්බෙනකන් අදට Dyricx Guide YouTube channel එකෙන් සමු ගන්නවා.